ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Basi Bro YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද text revel effect එකක් Adobe Premiere Pro software එක තුලින් හදාගන්නේ කියලා. ඉතින් මේ text revel effect එකක් ගොඩක් වෙලාවට teledramas වල ඒ වගේ movies වල බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ text revel effect එක ගැන ඔයාලා දන්නේ නැත්තම් text revel effect එකක් කියලා කියන්නේ ඔයාලට දැන් මෙතන වීඩියෝ ක්ලිප් එකක් play වෙයි. ඉතින් ඒකේ තියෙනවා වගේ යම් object එකක් මූ වෙද්දි text එකක් ඒකෙන් මතු කරගෙන යනවා. එහෙම නැත්තම් ඒකෙන් ඒ කියන්නේ තියෙන text එකක් එකට ඇද ගන්නවා. ඒ වගේ දේවල්. ඉතින් මේක ක්‍රම තුනකට හදාගන්න පුළුවන්. අර මම කලින් කිව්වා වගේ ඒක ටෙක්ස්ට් එකක් මතු කරගෙන යනවා. එහෙම නැත්නම් ටෙක්ස්ට් එකක් තියෙනවා ඒක ඇදගෙන යනවා. ඒක ඇතුළට ඇදගෙන යනවා. එහෙම නැත්නම් හයික් එකක් කරද්දී ඔයාලට ඇවිදගෙන යනකොට මවුන්ටේන් එකක් උඩ ඒක රෙකෝඩ් කරලා ඔයාලට පුළුවන්. ඒ කියන්නේ ඒකට ටෙක්ස්ට් එකක් දාලා ඔයාලට පුළුවන් ඒක පාගගෙන යනවා වගේ හදන්න. ඉතින් මේ ක්‍රම තුනටම ටෙක්ස්ට් රෙවල් ඉෆෙක්ට් එක හදාගන්න පුළුවන්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ කොහොමද මේ text revel effect එක Adobe Premiere Pro software එකෙන් ලේසියෙන්ම හදාගන්නේ කියලා. ඉතින් එන අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා ඇති මම මෙතනට text revel effect එක හදාගන්න ඔයාලා Premiere Pro software එක open කරගන්න. ඉතින් මේකට stock footage එකක් ඕන වෙනවා. ඉතින් මම මේක search කරලා හොයාගත්ත එකක්. ඉතින් මේක ඔයාලට ඔයාලා දැන් මෙතන screen එකේ පේයි මොකද මම ගත්ත stock footage එක කියලා. ඉතින් මේක description area එකේ මම දාලා තියෙනවා. ඉතින් සමහරට ඔයා මේ වීඩියෝ එක බලන්න අවුරුද්දකට පස්සේ නම් ඔයාට ඒක ගැන කමෙන්ට් එකක් දාන්න පුළුවන් මේකේ link එක වැඩ නැහැ කියලා වැඩ නැත්තම්. ඉතින් ඒ විදිහට දැම්මන් පස්සේ මම ආපහු මේ stock footage එකේ හෝ නැත්තම් වෙන stock footage එක වීඩියෝ එකක් දානවා. ඉතින් අපි මේක ඉස්සෙල්ලම timeline එකට add කරගන්නවා. ඉතින් ඔයාලා මේක timeline එකට add කරගත්තන් පස්සේ ඔයා මේක animate කරන්න යන කාර් එක මොකද්ද කියලා තෝරගන්න ඕන. ඉතින් මම තෝරගන්න යන්නේ මෙන්න මේ කාර් එක. ඉතින් මොකද ඒක තීද්දි ගොඩක් ඉඳ තියෙනවා. ඉතින් මම දැන් මෙතන type කරගන්නවා. ඉතින් text revel effect එක හදන්න type කරගන්න ඕන. ඉතින් මම මෙතන type කරගන්නවා text revel කියලා. ඉතින් මේ විදිහට මම text revel effect කියලා search ඒ කියන්නේ මෙතන ලියා ගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයාලට කැමති නම් මේකේ colors වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට colors වෙනස් කරගන්නවා. text කියන එකට නිල් පාට රතු පාට තියලා revel කියන එකට මම දාගන්නවා නිල් පාට. ඉතින් මේ effect controls වලට ගිහිල්ලා effect controls tab එක නැත්නම් window එකේ effect controls open කරගන්න පුළුවන්. ඉතින් මෙතන ගිහිල්ලා effect controls open කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ මේ type කරගත්ත text එක මම මේ විදිහට selection tool එකට select වෙලා මෙන්න මෙහෙම තියාගන්නවා. ඉතින් ඔයාලට මේ text කියලා තියෙන එක expand කරගෙන මේකේ colors වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම මේ revel කියන එකේ තමයි වෙනස් කරගන්නේ. ඉතින් ඒක select කළා මම නිල් පාටක් වගේ දෙනවා. ඉතින් මේ විදිහට දීලා ඔයාලට කැමති නම් font එක වෙනස් කරගන්න. ඉතින් මේ fonts තමයි මම use කරන්නේ. ඉතින් මේවා මම හොයාගත්ත fonts ඔයාලට ඕන නම් මම ඒක ගැන වීඩියෝ එකක් ගේන්නම්. මම ගන්න fonts ගැන. ඉතින් මේ විදිහට මම අපෝ selection tool එකට ගිහිල්ලා දැන් තමයි මම මේක animate කරගන්න යන්නේ. ඉතින් මේක animate කරද්දි අපිට ඕන වෙන key frames වලින් හදාගත්ත එකක්. ඉතින් ඔයාලට පේන ඇති මෙතන දැන් අපි animate කරන්න යන්නේ මෙතන හරියටම. ඉතින් ඒක නිසා මම මේ ටික cut කරගන්නවා. මොකද ඒ ටික මට අත්‍යවශ්‍ය නැති නිසා. ඉතින් ඒ ටික මම cut කරගන්නවා control K කියලා. ඊට පස්සේ මම delete key කොබල එක delete කරගන්නවා. ඉතින් මේක තමයි මම animate කරන්න යන්නේ. ඉතින් මේක animate කරනවා effect controls tab එකට යන්න ඕන. ඉතින් මේ විදිහට effect controls tab එකට ගිහිල්ලා නැත්නම් window ගිහිල්ලා යන්නත් පුළුවන්. ඊට පස්සේ text කියන එක click කරන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයාලට මේක expand වෙලා නැත්නම් මේක expand කරගෙන ඔයාලට මෙතන පේනවා ඇති ROM එකක් තියෙනවා. ellipse එකක් තියෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන polygon එකක් තියෙනවා. ඉතින් rectangle එකක් වගේ එකක්. ඉතින් ඊට පස්සේ ඔයාලට free හදා ගන්නත් පුළුවන්. ඉතින් මම ගොඩක් වෙලාවට use කරන්නේ මේක free. මොකද අපිට කැමති shape එක හදා ගන්න පුළුවන් නිසා මේක එකපාරක් click කරලා මෙතන කැමති එකක් හදාගන්න. ඉතින් මේක හදාගද්දී මේ ටෙක්ස්ට් එකේ දිගට තමයි හදාගන්න ඕන. මේ දිගටම හදාගත්තේ නැත්නම් ඔයාලට මේකේ ගොඩක් errors බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් පොඩි error එකක් එනවා. ඉතින් ඒක ආපහු මුලින් ඉඳලා ඔයාලට ආපහු keyframe කරගෙන යන්න වෙනවා ඒ ටික. ඉතින් ඒක නිසා අපි මේක මේ විදිහට ඒ කියන්නේ ලොකු rectangle එකක් හදාගන්න. ඉතින් මම මුලින් පොඩ්ඩක් expand කරගන්නවා. ඔයාලට පේන්න දෙයක් ඒ කියන්නේ මේක zoom කරගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන කායකේ පොඩි නිකන් කර්ව් එකක් තියෙනවා. ඉතින් ඒක තමයි අපි දැන් හදාගන්න යන්නේ. ඉතින් මේ විදිහට ගිහිල්ලා පස්සේ හිතන්ට ගිහිල්ලා අපි මේ කර්ව් එකත් එක්ක තමයි මේක ඇනිමේට් කරගන්නේ. ඉතින් මම මේක ෆිட் දීලා දැන් ගොඩක් ලොකු කරගන්නවා.
ඉතින් මෙන්න මේ විදිහට ඔන්නට බලගන්න පුළුවන්. අපිට මේක හදාගන්න පුළුවන්. ඉතින් මැදදි මොකක් හරි එකක් ආවත් ඒක අපි ෆික්ස් කරගන්න මේක ගොඩක් ලොකු කරගෙන හදාගන්න. ඉතින් මම මේක මේ විදිහට හදාගෙන මේ දෙක සිලෙක්ට් කරලා මේක චුට්ටක් ලොකු කරගන්නවා නැත්නම් අපිට එරර්ස් එන නිසා. ඉතින් මම හිතනවා මේ ගන්න ඇති කියලා. ඉතින් ඊට පස්සේ මම කරන්න යන්නේ මේක එකින් එක ෆ්‍රේම් එක ඇනිමේට් කරන එක. ඉතින් ඒකට අපි මුලින්ම මේ මාස්ක් පාත් එකට තියෙන Google animation එක උඩ ක්ලික් කරනවා නම් හරියට නිකන් අර එලාම් එකේ තියෙන හැඩ එක. ඉතින් ඒක ක්ලික් කරලා ඔයා මෙතන මම යූස් කරන්නේ මේ බටන්ස් දෙක. මේ දෙක යූස් කරන්නේ මොකද මේව ඔටෝ ට්‍රැකින්. ඒක නිසා මැනුවල් ට්‍රැකින් වලින් තමයි මම මේක කරන්නේ. මොකද ඔටෝ ට්‍රැකින් කරන්න අමාරු නිසා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පේන ඇති මේක ඉස්සරහට ගියන් පස්සේ මම මේක ඉස්සරහට ගන්නවා. මම දෙකක් තුනක් ඔයාලට කරලා පෙන්නන්න. ඊට පස්සේ ටික මම ෆාස්ට් ෆෝවර්ඩ් දාන්නම්. ඉතින් මේ විදිහට මේක චුට්ට මේ ඉස්සරහට ගෙනියන්න ඕන. එතකොට තමයි මේක නිකන් මේකෙන් එනවා වගේ පේන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ඉතින් මගේ ඇති එක පාරක් ලැබුණා මේක. ඉතින් ඊට පස්සේ මේක ක්ලික් කළා. ඉතින් අපි කලින් ෆ්‍රේම් එක ගිහින් බලුවොත් ඔයාලට පේනවා ඇති. මම මෙතනට නෙවෙයි දාලා තියෙන්නේ. ඒක නිසා මම මෙතනට ගන්නවා. හරි දැන් ඔයාලට මේක විදිහට හදාගෙන යන්න පුළුවන්. ඉතින් මං ගියා වැඩි මෙන්න මෙතනට වගේ. ඉතින් මම ඊට ටික ෆාස්ට් ෆෝවර්ඩ් දාන්න. පේන ඇති දැන් මේකේ මෙන්න මේ විදිහට මුලට ගිහිල්ලා ප්ලේ කරොත් ඔයාලට බලන්න පුළුවන් මේ ඉෆෙක්ට් එක ක්‍රියේට් වෙලා තියෙනවා. ඉතින් මේක චුට්ටක් වෙලාව අරගෙන කරන්න ඕන වැඩක්. ඉතින් ඔයාලා මේක සාමාන්‍යයෙන් හරි කියන්නේ කම්මැලි කෙනෙක්ට මේක කරන්න අමාරුයි. ඉතින් මම ඔයාලට දැන් මේක ප්ලේ කරලා පෙන්නන්නම් මැක්සිමයිස් ෆ්‍රේම් දාලා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට පේන ඇති කාර් එකෙන් නිකන් එළියට දාගෙන මේ ඉෆෙක්ට් එක යනවා වගේ. ඉතින් මේක මම තව ක්‍රියේට් කරපු එකක් ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඒක මම පස්සේ වීඩියෝ එකකින් මේක එපිසෝඩ් 2 කියලා ගේන්න. ඉතින් මම ඔයාලට දැන් පෙන්නන්නම් මොකක්ද කියලා. ඉතින් මේ ඒක අපි ඒක නිකන් උරා ගන්නවා වගේ අපි හදන්නේ. ඒ කියන්නේ හදලා තියෙන්නේ මෙන්න මේ විදිහට. ඔයාලට බලන්න පුළුවන්. මෙන්න මේකට උරාගෙන යනවා වගේ. ඉතින් මම මේක ඔයාලට ඕනනම් වින්ඩෝ ගිහලා මැක්සිමයිස් ෆ්‍රේම් දාලා පෙන්නන්න. ඉතින් ඔන්න බලන්න ඔයාලට පේනවා. ඒකෙන් උරාගෙන යනවා වගේ. ඉතින් මම මේක ෆුල් දාලා පෙන්නන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ ඉෆෙක්ට් එක අපි ක්‍රියේට් කරගන්නේ. ඉතින් මම ඔයාලට අද කියලා දුන්නේ මේක ඔයාලට තව හිතනවා නම් ඔයාලට පුළුවන් ඒක හදාගන්න. ඉතින් මෙහෙම තමයි මේ ඉෆෙක්ට් එක ක්‍රියේට් කරගන්නේ. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ දැන් දකින්නේ කොහොමද හරියටම ටෙක්ස්ට් රෙවල් ඉෆෙක්ට් එක හදාගන්නේ කියලා. ඉතින් මේ ටෙක්ස්ට් රෙවල් ඉෆෙක්ට් එක හරියම ලේසි විදිහට අපිට Adobe Premiere Pro software එකෙන් හදාගන්න පුළුවන්. ඉතින් මේක කම්මැලියට ගොඩක් කරන්න අමාරුයි. මොකද මේක මැනුවලි තමයි අපිට කරන්න වෙන්නේ. ඔටෝ කරන්න ගියොත් ඒක හරියට ඒ කියන්නේ හරියට ඒක ක්‍රියේට් වෙන්නේ නැහැ. ඉතින් මේ ඉෆෙක්ට් එකේ මොන හරි ඔයාලට ප්‍රශ්න වගේ තියෙනවා නම් ඒවා අනිවාර්යෙන් පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එකේ මොන හරි අඩුපාඩු තියෙනවා නම් ඒවත් අනිවාර්යෙන්ම දාන්න. ඒව නොදා ඉන්න එපා. මොකද මට මේ වීඩියෝ එකේ අඩුපාඩු දැනගන්නත් පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට තව ඉෆෙක්ට් එකක් එහෙම ක්‍රියේට් කරන්න ඕන නම් ඒකත් අනිවාර්යෙන් පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න. මේ වීඩියෝ එකට කැමති නම් විතර ලයික් කරන්න. ඒ වගේම මේ වගේ වැදගත් වීඩියෝස් ඔයාලා ළඟටම ගෙන්න ගන්න ඕන නම් මම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් නොටිෆිකේෂන් එකෙන් ක්ලික් කරලා තියාගන්න. ඒ වගේම ඔයාලා කැමති නම් විතරක් මේක ෂෙයා කරන්න. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.